ඔන්න අදත් මම වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ අතේ තියෙන්නේ LED party light එක. ඉතින් අද මේක තමයි මම unbox කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ LED party light කියලා ගහලා තියෙනවා. ඒ වගේම remote එකත් ඔයාලට පේනවා ඇති. ඉතින් මේ තියෙන්නේ මෙන්න මේ box එකේ උඩ ඔයාලට පේනවා ඇති. box එක ලස්සනම තියෙනවා. ඉතින් ඔන්න තියෙනවා. ඉතින් මෙන්න තියෙන remote එක, මේ තියෙන light එක. ඉතින් මේ තියෙන පොඩියට මේ remote එක තමයි. ඉතින් අපි වැඩි කතා නැතුව මේක unbox කරන්න යමු. හරි, අපි බලමු මේ පැත්තේ මෙන්න මේක තියෙනවා. මේ රටා තමයි මේ තියෙන්නේ. මේ light එකේ රටා තමයි. ඉතින් මේ පැත්තේ තියෙනවා technical parameters කියන එක. ඉතින් මේ LED light එකේ specification තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි වැඩි කතා නැතුව යමු මේක unbox කරන්න. හරි, අන්න අපි ගමු එළියට මේක. ඔයාලට පේනවා ඇති මේක තියෙන විදිය. හරි, ඔන්න බලමු එළියට අරගෙන බලමු මේක කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මගේ අතේ size එකට මේ පොඩි ටිකක් පොඩි. ඉතින් පොඩි වුණාට ලොකු එළියක් දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ තියෙන්නේ LED party light එක. ඉතින් මේකේ මේ දෙපැත්තේ තියෙනවා මේ වගේ adjust කරන nuts එක. ඉතින් මේකෙන් තමයි මේ handle එක adjust කරන්නේ ඔයාලගේ කැමති විදියට. ඉතින් මේ handle එක ඔයාලගේ බිත්තියට සවි කරගන්නත් පුළුවන් roll plug දාලා. ඉතින් මෙන්න මේ nuts දෙකෙන් පුළුවන් ඒ adjust කරගන්න ඔයාලගේ light එක කැමති විදියට. මෙතනින් ඔයාලට roll plug එකක් දාලා බිත්තියට සවි කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඊට පස්සේ බලමු මේකේ යටිපැත්තේ තියෙනවා මෙන්න මේ සිදුරු දෙකක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේ සිදුරු වලින් තමයි මේක මියුසික් එකටත් වැඩ කරනවා. මේ මියුසික් එකේ රිද්ම් එක ඇහෙන්න තමයි මේ සිදුරු දෙක තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මේ දෙක. මේකේ උඩ පැත්ත බලමු. මේ තියෙන්නේ ලස්සන රටාවකුත් ඒකේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ තියෙන වයර් එක නම් සාමාන්‍යයෙන් මීටර් භාගයක් වගේ තමයි දිග තියෙන්නේ. ලොකු දිගක් නැහැ. ඉතින් මේ පේනවා ඇති දිග මීටර් භාගයක් වගේ තමයි තියෙන්නේ. මෙන්න තියෙනවා හරි, මෙන්න තියෙනවා රිමෝට් එක. ඔයාලට පේනවා ඇති මේකේ රිමෝට් එක. ඉතින් මම මේක ඔක්කොම රිවිව් එකක් දෙන්නම්. මේ ලයිට්ස් ඔක්කොම වැඩ කරන්නේ කොහොමද කියලා මේ රිමෝට් එකෙන්. ඉතින් අපි බලමු ඊළඟට මේ පෙට්ටියේ තියෙන්නේ. ඉතින් මේකේ තියෙනවා remote control DJ strobe light කියලා මේකේ user manual එක. ඉතින් මේ තියෙන වලට පේනවා ඇති. ඒක තමයි user manual එක මේ තියෙන්නේ. ඉතින් මේ ටික තමයි මේ box එක ඇතුලේ ඇවිල්ලා තියෙන්නේ. හරි. දැන් එහෙනම් අපි ආවා මේ light එක කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න. දැන් ඔන්න තියෙනවා මේ තියෙන මේ BMX button කියලා තියෙනවා. ඒක on off කියලා කියනවා. ඉතින් පළවෙනිදම තියෙන්නේ on off එක. switch off switch on. ඊට පස්සේ තියෙනවා stop start button එක.
මේකෙන් වෙන්නේ මෝටරේ නැවතිලා ලයිට්ස් ටික ඔක්කොම වැඩ කරනවා. ඒ ඔයාලට පේනවා ඇති ඔක්කොම ලයිට් ටික වැඩ කරනවා. ඒ මෝටරේ වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි ආයොන් කරමු. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති දැන් මෝටරේ වැඩ කරනවා. ඉතින් ඊට පස්සේ තියෙනවා මියුසික් 1 කියලා. මේක වැඩ කරන්නේ අපි මියුසික් එකක් දැම්මා. ඉතින් ඊට පස්සේ තියෙන මියුසික් 2 කියලා. මේකත් තියෙන්නේ අපි සින්දුවක් දැම්මා මේක සින්දුවට රිද්ම් එකට ඒ ලයිට්ස් වෙනස් වෙනවා. ඉතින් අපි බලමු මියුසික් 3 එකේ මියුසික් 3 එකත් වෙන්නේ ඒ වගේම තමයි. ඒ තුනම මියුසික් වලට වැඩ කරන්නේ. ඉතින් ඊට පස්සේ තියෙනවා ෆ්ලෑෂ් ලයිට් කියලා. ෆ්ලෑෂ් එක මේක තියෙන නිවිනිපත් වෙනවා ඔක්කොම. පාට තුනම නිවිනිපත්මයි පත්තු වෙන්නේ. ඊට පස්සේ තියෙනවා A1 එක. A1 එකේ තියෙන නිල් පාට විතරයි. වෙන අනිත් පාට පත්තු වෙන්නේ නැහැ. නිල් පාට විතරක් තමයි පත්තු වෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ බලමු A2 එක. ඉතින් ඔන්න A2 එක කොළ පාට විතරයි. කොළ පාට විතරයි පත්තු වෙන්නේ. වෙන පාට මුකුත් පත්තු වෙන්නේ නැහැ. ඉතින් අපි ඊට පස්සේ බලමු A3 එක. ඒකේ පත්තු වෙන්නේ රතු පාට විතරයි. මේ පේනවා ඇති රතු පාට විතරයි පත්තු වෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ යමු A4 එකට. A4 එකේ පත්තු වෙනවා නිල් පාටයි කොළ පාටයි පාට දෙකම පත්තු වෙනවා. ඉතින් අපි ඊළඟට යමු A5 එක. ඉතින් මේකේ පත්තු වෙන්නේ රතු පාටයි කොළ පාටයි විතරයි. ඉතින් අපි ඊට පස්සේ යමු A6 එකට. A6 එකට යමු අපි. මේක බලමු. ඔයාලට පේනවා ඇති ඒකේ පත්තු වෙන්නේ රතු පාටයි නිල් පාටයි. ඉතින් මේ කලර්ස් ගොඩක් තියෙනවා. අට ලස්සනක් තියෙන්නේ. ඉතින් අපි අන්තිම එකට ගිහින් බලමු A7 එක. A7 එක අපි බටන් එක බලමු. ඒකේ පාට තුනම ඔක්කොම එක පාට පත්තු වෙනවා. ඉතින් පේනවා ඇති නිල් රතු කොළ ඒ පාට තුනම එකට පත්තු වෙනවා. ඒ වගේම මෝටරේ වැඩ කරනවා. ඩිස්කෝ ලයිට් එකත් වැඩ කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේ ඍණ සහ ධන ලකුණු තියලා බටන් දෙකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ මෝටරේ ස්පීඩ් එක අඩු කරන්නත් වැඩි කරන්නත් තමයි. ඉතින් අපි මේක ඉස්සෙල්ලා අඩු කරලා බලමු. ඔයාලට පේනවා ඇති ලයිට්ස් ටික එමීට තමයි වැඩ කරන්නේ. මේ මෝටරේ ස්ලෝ කරලා තියෙන්නේ අඩු කරලා තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ මෝටරේ පොඩ්ඩක් වැඩි කරලා බලමු ස්පීඩ් එක. ස්පීඩ් එක වැඩි කරමු අපි. දැන් ඔයාලට වෙනස පේනවා ඇති. ස්පීඩ් එක වැඩි වෙනකොට ලයිට්ස් ටික වේගෙන් ඉතින් මේකට වැඩ කරනවා. ඉතින් ඔයාලට කැමති විදියට මේක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලගේ පාටි එකට කැලපෙන විදියට වගේ මියුසික් එකක් දානවා නම් ඒකට වෙනස් කරගන්න පුළුවන්. මෝටරේ අඩුවෙන් දානවා නම් එහෙමයි වැඩියෙන් දානවා නම් එහෙමයි. ඔයාලා කැමති විදියට මේ රිමෝට් එකෙන් අපිට මේ පාටි ලයිට් එක චේන්ජ් කරගන්න පුළුවන්. කලර්ස් ස්පීඩ් එක ඕන දෙයක්. ඉතින් මේ තමයි මගේ වීඩියෝ එක. මේක ගැන රිවිව් එකක් තමයි අරන් ආවේ. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනයි. මම මේක චෙක් කරලා බැලුවා. මට ලස්සනක් තියෙන්නේ. මේ මියුසික් එකට තමයි මේ වැඩ කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දීලා මගේ channel එකට එකතු වෙන්න.